Superman, Spiderman, Batman, Iron Man ඒ වගේ සුපර් හීරෝස්ලාගෙන් ඔයා ආසම කාටද? අම්මිට. අම්මිට. යෝ, මේක මාව මෙලොවට බිහි කරපු මගේ ජීවිතේ හැම හුස්මකටම ශක්තිය වුණ ලෝකයේ ඉන්න ශක්තිමත්ම ගැහැණියට, මගේ අම්මාට. දසමසක් කුස දරා මාව මෙලොවට ගෙනාවා. ලේ කිරි කරලා මගේ කුස ගිනි නිවුවා. මම වැටෙන හැම වතාවෙම අත දීලා නැගිට්ටුවා. ලෝකෙම මට එරෙහි වෙද්දි අම්මා විතරක් මා ළඟ හිටියා. ඇස් දෙකේ කඳුළු පිසදා මාව හිනැසුවේ. තමන් නොකා නොබී මට හැම දේම දුන්නේ. රජෙක් වගේ මාව මේ සමාජයේ වැජඹෙන්නට සැලසුවේ. අම්මාගේ ආදරයයි මාව මේ තැනට ගෙනාවේ. මගේ ජීවිතේ ජීවයයි අම්මා, මගේ ලෝකෙම ආලෝකයයි. මුළු මහත් විශ්වයේම තියෙන උතුම්ම වස්තුවයි. ඔබේ පාමුල වඳින්නට මට කෝටි වාරයක් මදි. රත්තරන් මාල නැතත් අම්මා මට මැණිකක්, දුප්පත් පැලත් මට අම්මා ඉන්නකොට මාලිගාවක්. වචන වලට පෙරලන්න බැරි ඒ ආදරය මහා සාගරයක්. අම්මේ ඔබ තමයි මගේ ජීවිතේ ලොකුම අභිමානයක්. හිරුටක් වඩා මගේ ජීවිතේ දවන්නේ ඔබේ කැපවීම. සනටත් වඩා මගේ හිත නිවන්නේ ඔබේ සෙනෙහසම. කවුරු ගියත් කවුරු ආවත් වෙනස් නොවන එකම ප්‍රේමය. අම්මේ ඔබේ මගේ මුළු ලෝකෙම දිනපු එකම එක විය. මම අද කොතැන හිටියත් ඒ ඔබ නිසා. මම හෙට කොතැනට ගියත් ඒ ඔබ නිසා. ආදරේ අම්මේ හදවතින්ම.